we express some ideas on the things that we can see near or far? අපි කොහොමද අපිට ළඟින් තියෙන දෙයක් හෝ අපිට දුරින් තියෙන දෙයක් ගැන අදහසක් ප්‍රකාශ කරන්නේ? අද පාඩමෙන් ඔයගොල්ලෝ ඉගෙන ගන්න යන්නේ මෙන්න මේක කොහොමද කරන්නේ කියලා. Hi Patashalawa followers. You are warmly welcome to today's lesson. පාඨශාලාවත් එක්ක සම්බන්ධ වෙන ඔයගොල්ලෝ හැමෝම අද පාඩමට ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවා. Today's lesson is how to use this, that, these, those. ඔයා දන්නවා අද අපි ඉගෙන ගන්න යන්නේ මෙන්න මේ වචන හතර කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලා. ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා අපි මේ කෝස් එකක් විදියට පටන් ගත්ත පාඩම් මාලාවේ අපි මීට කලින් ඉගෙන ගත්තේ පාඩම් වල be verbs කොහොමද use කරන්න කියලානේ. එතකොට මෙන්න මේ be verbs use කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන් තව sentence එකක් තමයි මෙන්න මේ වචන හතර පාවිච්චි කරලා අපි අද කියන්න යන්නේ. නේද? right. එතකොට මේ this, that, these, those කියන වචන අපි පාවිච්චි කරනවා කීවේ සමහර දේවල් ගැන විස්තර කරන්න. ඒ දේ මොකක්ද කියලා විස්තර කරන්න. ඒක ළඟ දෙයක් නම් අපි කොහොමද කියන්නේ? ඒක අපිට වඩා දුරින් තියෙන දෙයක් නම් අපි කොහොමද කියන්නේ කියන එක. ඉතින් මෙතනදිත් be verbs use වෙනවා මේ වචන හතරත් එක්ක. right. අපි එහෙනම් බලමු අද පාඩම. මෙන්න මේ words අතරට අපි කියනවා demonstrative pronouns කියලා. මේ this, that, these, those කියන්නේ pronouns වර්ගයක්. හරි? සර්වනාම වර්ගයක් එහෙම නැත්නම්. right? එතකොට මෙන්න මේ demonstrative pronouns එක be verb එකක් එකතු කරලා අපිට පුළුවන් අපි ළඟින් තියෙන දෙයක් විස්තර කරන්න හෝ අපිට වඩා දුරින් තියෙන දෙයක් විස්තර කරන්න. මෙන්න මේ demonstrative pronouns හතර වෙන වෙනවා singular plural කියන ආකාරයට. right? අපි බලමු. මේ singular pronouns තමයි this, that කියන්නේ. this කියන්නේ මේක, that කියන්නේ අරක. එහෙම නැත්නම් මේ අර කියලාත් අපිට ගන්න පුළුවන් මේ ටේබල් එකේ තියෙන විදියට. ඊට පස්සේ plural pronouns දෙක තමයි these, those. these කියන්නේ plural නේ. ගොඩක් දේවල්. මේවා. those කියන්නේ ඒත් ගොඩක් දේවල් plural නේ මේක. those කියන්නේ අරවා. නේ? එහෙනම් this, that කියන්නේ මේ අර කියන එක. these, those කියන්නේ මේවා අරවා කියන එක. right? පැහැදිලි නේද? ඔයගොල්ලෝ දන්නවා අපි සාමාන්‍යයෙන් අපිට ළඟ තියෙන දෙයක් අපි පෙන්නන්නේ මේක කියලානේ. මේක පොතක්. අපි ළඟ තියනවා. අපිට අතින් ටච් කරන්න පුළුවන් තරම් දුරක ඒක තියෙන්නේ. අපිට මේක කියලා පෙන්වන්න පුළුවන් නම් මේක පොතක්. නේ? නමුත් අපිට මේ අපේ අතින් ටච් කරන්න බැරි තරම් දුරකින් තියෙන දෙයක් නම් අපි හිතමු අපිට ඈතින් පේනවා කුරුල්ලෙක් පියාඹාගෙන යනවා. අපි කොහොමද මේ කුරුල්ලෙක් කියලාද පෙන්වන්නේ? නැහැ. ඌ ඈතින් යන්නේ. එහෙනම් අර කුරුල්ලෙක් කියලා නේද අපිට කියන්න වෙන්නේ. ඉතින් එහෙනම් ළඟ තියෙන දේවල් සහ දුරින් තියෙන දේවල් පෙන්වනකොටත් මේ pronoun එක වෙනස් වෙනවා. singular plural කියන විදිහටත් බෙදෙනවා වගේම ළඟ තියෙන දෙයක්ද දුර තියෙන දෙයක්ද අපි විස්තර කරන්න කියන එක මතත් මේක වෙනස් වෙනවා. right? මෙන්න මේ ටේබල් එකෙන් ඒක ඔයගොල්ලන්ට වඩාත් හොඳින් පැහැදිලි කරගන්නට පුළුවන්. නේ? this කියනවා ළඟ තියෙන එක දෙයක් පෙන්වන්න. that කියනවා දුරින් තියෙන එක දෙයක් පෙන්වන්න. these කියනවා අපිට ළඟින් තියෙන ගොඩක් දේවල් සමූහයක් විදියට ඒ කියන්නේ ගොඩක් තියෙනවා නම් මෙතන ඒ ගොඩ පෙන්වන්න. සහ those කියනවා දුරින් තියෙන ගොඩක් දේවල් පෙන්වන්න. අපි example කතා කරමු. එතකොට මේක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට clear වෙනවා. right? මේ බලන්න. මම මේක පෙන්නලා තියෙනවානේ. this, these කියන this කියන්නේ එක දෙයකට, these කියන්නේ ළඟ තියෙන ගොඩක් දේවල්. right? that දුරින් තියෙන එක දෙයක්, those දුරින් තියෙන ගොඩක් දේවල් පෙන්වන්න. right? එතකොට අපි ගමු example එකක් විදිහට. let's take the word book as an example. book කියන word එක ගමු example එක විදිහට. මේ පොතක් කියන්නේ අපි කොහොමද? a book මේක ඔයගොල්ලෝ දන්නවා. මේ වෙනකොට a and කියන article දෙක සහ the article එක use කරාම වචන කොහොමද වෙනස් වෙන්නේ කියන එක ඔයගොල්ලෝ මේ වෙනකොට ඉගෙනගෙන තියෙනවා නේද? right. a and කියන්නේ අවිනිශ්චිත ඒ කියන්නේ indefinite articles. නමුත් the කියන්නේ definite article. ඒ කියන්නේ a හෝ an කියන article use කරාම ඒ noun එකට ලැබෙන්නේ අවිනිශ්චිත බව. පොතක් කියනකොට ඒක මොකක් හරි පොතක්.
එක පොතක් ගැන කතා කරන්නේ මොකක් හරි. නමුත් පොත කියනකොට ඒක නිශ්චිත බවක් තියෙනවා. මේක තමයි මම ඔයාට කියව පොත කියනකොට බලන්න. එතකොට මොකක් හරි නිශ්චිත වූ පොතක් ගැන එයා කතා කරන්නේ. අන්න ඒක මම හිතනවා ඔයගලන්ට පැහැදිලියි කියලා. මොකද අපි කලින් පාඩමේදී මේ the කියන ආටිකල් එක සහ an කියන ආටිකල් දෙක අතර වෙනස අපි කතා කරලා තියෙනවා. right? එතකොට පොතක් කියනකොට a book කියනවා. පොත් කියන්නේ plural නේ. එතකොට books. පොත මොකක් හරි නිශ්චිත පොතක්. මේ පොත මගේ පොත ගේන්න දෙනකොට අන්න පොත නිශ්චිත පොතක් ගැන කතා කරන්නේ නේද? the book. එතකොට the book කියලායි කියන්න වෙන්නේ. පොත කියනකොට අපිට a book කියන්න බෑ. මොකද නිශ්චිත පොතක් ගැන මොකක් හරි කතා කරන්නේ මම. ඔයා දහවසෙනකොට අර මම ඔයාට දුන්න පොත අරගෙන එන්න. එතකොට පොත නිශ්චිත පොතක් මොකක් හරි අපි දෙන්න ඒ කතා කරන දෙන්නම දන්නවා මොන පොත ගැනද කතා කරන්නේ කියලා නේ. right. the book. පොත් ටික. ඒ කියන්නේ එක පොතක් නිශ්චිත වූ එක පොතක් නෙමෙයි එතන තියෙන්නේ. නිශ්චිත වූ පොත් කිහිපයක් තියෙනවා. එතකොට the books. නේ? මෙන්න මේ nouns පාවිච්චි කරලා අපි බලමු demonstrative pronouns එක කොහොමද use කරන්නේ කියලා. මේ බලන්න. දරුවෙක් පොතක් අතින් අල්ලගෙන ඉන්නවා. එතකොට ඒ පොත එයාගේ අතේනේ තියෙනවා. This is a book. මේක පොතක් කියලා කියන්න පුළුවන් අපිට නේද? හැබැයි අර දුරින් දෙවනියට බලන්න පින්තූරේ ටිකක් දුරින් තියෙන පොතක් නේද? එයා මෙහෙම අත දික් කරලා පෙන්නනවා නේද? එතකොට අපි කියන්නේ අරක පොතක්. That is a book. නේ? ළඟ තියෙන පොතක් පෙන්නනවා this is a book කියලා. ටිකක් දුරින් තියෙන පොතක් අපි මෙහෙම ඇඟිල්ල දික් කරලා මොනවා හරි දෙයක් පෙන්නනවා නම් ඈත තියෙන that is a book අරක පොතක්. නේ? right. මේ විදිහට තමයි අපි this that කියන singular pronouns demonstrative pronouns දෙක එහෙම නැත්නම් this that කියන වචන දෙක පාවිච්චි කරන්නේ. මේ බලන්න ඊළඟට girl කෙනෙක්ගේ ළඟ පොත් ගොඩක් තියෙනවා. එයා අතින් අල්ලගෙන ඉන්නේ පොත් ටික. එක පොතක් තියෙන්නේ නැහැ. එහෙනම් plural පොත් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ plural නිමිත්තනේ පොත කියන වචනේ plural එක. එතකොට මේවා පොත් කියලා නේද එයා පෙන්නන්නේ. මේ මගේ අතේ තියෙනවා මේවා පොත්. These are books කියන්න පුළුවන් අපිට. ඊළඟට බලන්න අර ටිකක් ඈතින් තියෙන පොත් ජොඩක් පෙන්නන්නේ. ඒක ටච් කරලා දින්නේ යා. නැහැ අතින් පෙන්නනවා අර ඈතින් තියෙන්නේ නේ. right. අරව පොත් කියලා නේද පෙන්නන්නේ. Those are books. අපිට ඒකට දුරින් තියෙන නිසා those are books කියලා තමයි ඒ ටික පෙන්වන්න වෙන්නේ. ඉතින් එහෙනම් අපි දැන් බලමු. මෙන්න මේ ටේබල් එකෙන් අපි බලමු මේ singular සහ plural විදියට අපි මේ බෙදලා වෙන් කරපු මේ වචන හතර නිශ්චිත සහ අවිනිශ්චිත විදියට. එහෙම නැත්නම් definite සහ indefinite විදියට වෙන් කරලා වාක්‍ය වලට දාන්නේ කොහොමද කියලා. මේ බලන අවිනිශ්චිත. එහෙම නැත්නම් indefinite කියන side එක. පළවෙනි වාක්‍ය බලන්න. මේ පොතක්. එහෙම නැත්නම් මේක පොතක්. මේක කියන words දෙකම වචන දෙකම සමානයිනේ. මේ පොතක්. එතකොට මේ කියලා පෙන්නන්නේ අපි ළඟ තියෙන දෙයක්. This is a book. මේ පොතක් කියලා නේද කියන්නේ මොකක් හරි එක පොතක්. අවිනිශ්චිතයි. නිශ්චිත පොතක් ගැන නෙමෙයි කතා කරන්නේ. මේ පොතක්. මේක පොතක්. This is a book. බලන්න ඒකේ නිශ්චිත සයිඩ් එකේ තියෙන sentence එක. එහෙම නැත්නම් definite sentence එක. මේක පොත. මේක තමයි පොත මම ඔයාට කිව්වේ. This is the book. The book. පොත. This is the book. මේ තමයි පොත. නේද? මේ තමයි පොත මම ඔයාට කිව්වේ. This is the book I told you. මේ තමයි මම ඔයාට කිව්ව පොත. Second example එක බලන්න. මේ පොත්. එහෙම නැත්නම් මේවා පොත්. එහෙනම් plural. පොත් කියනකොට ඒක plural නේ. එහෙනම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ පොත් කියනකොට අපි විස්තර කරන්න යන්නේ ඔන්න plural එක. පොත් කියලා ගොඩක් තියෙනවා. plural එකක් විස්තර කරනවා නම් අපි එහෙම නැත්නම් ගොඩක් තියෙන දෙයක් විස්තර කරනවා නම් අපි පාවිච්චි කරන්න ඕනේ එතකොට ළඟ තියෙන ගොඩක් දෙයක් ඔන්න විස්තර කරන්න යන්නේ. එහෙනම් this කියන word එක අපිට use කරන්න බෑ. මොකද this කියන word එක අපි use කරන්නේ ළඟ තියෙන එක දෙයක් විස්තර කරන්න. දැන් අපි second example එකෙන් කතා කරන්න යන්නේ ළඟ තියෙන ගොඩක් දෙයක් ගැන මේ කියන්න යන්නේ. මේවා පොත් කියලා. එතකොට ගොඩක් දේවල් නිසා plural වෙන්න ඕන නිසා අපිට ගන්න වෙන්නේ these කියන pronoun එක. නේද? මේවා කියන්න ඕනේ අපිට. එහෙනම් these කියන word එක තමයි ගන්න ඕනේ. right?
මේවා පොත්. These are books. බලන්න ඒත් එක්කම තියෙන definite side එකේ example එක. මේ තමයි මම ඔයාට කියව පොත් ටික. මේ තමයි මේ පොත් ටික. නිශ්චිත පොත් ටිකක් ගැන කතා කරන්නේ. නිශ්චිත එක පොතක් ගැනද? නැහැ. නිශ්චිත වූ පොත් ගොඩක්. ඒ කියන්නේ පොත් ටික කියන්නේ පොත් කිහිපයක්. ඒතකොට plural එතන. එහෙනම් නිශ්චිත වූ plural බහුවචනයක් නේ. එහෙනම් book කියලා අපිට ගන්න බෑ. එකක් නෙමෙයි ගොඩක් නිසා books වෙනවා. නිශ්චිත නිසා the books වෙනවා. The books. These are the books. මේ තමයි පොත් ටික. These are the books. මේ තමයි පොත් ටික. බලන්න එක පොතක් නෙමෙයි පොත් ජොඩක් නිසා books කියලා අගට s එකතු වෙලා plural වුණා book කියන වචනය සහ නිශ්චිත පොත් ටිකක් ගැන කතා කරන නිසා the කියන definite article එක යෙදෙනවා noun එකට ඉස්සරහින්. එතකොට the books වෙනවා. ඊට පස්සේ එක පොතක් ගැන නෙමෙයි පොත් කිහිපයක් ගැන කතා කරන්න plural නිසා these කියන pronoun එකයි use කරන්න වෙන්නේ. These are the books. නේද? right. Look at the third example. තුන්වෙනි උදාහරණය බලන්න. අර පොතක්. දුරින් තියෙන එක දෙයක් නේද විස්තර කරන්නේ. අර පොතක්. මොකක් හරි පොතක්. එතකොට නිශ්චිත පොතක් ගැන දේ කතා කරන්නේ මම. එහෙනේ. අවිනිශ්චිතයි කියන්නේ මොකක් හරි එක පොතක්. නිශ්චිත පොතක් නෙමෙයි. පොතක්. A book. එක පොතක්. A book. අරක පොතක්. එහෙම නැත්නම් අර පොතක්. දුරින් තියෙන එකක් පෙන්වන්නේ. අරක. එහෙනම් දුරින් තියෙන එක දෙයක් පෙන්වන්න අපි use කරන්නේ that. That is a book. අරක පොතක්. That is a book. නේද? right. Look at the definite sentence of this one. මේකේ definite sentence එක බලන්න. අර තමයි පොත. අන්න අර පොත තමයි මම ඔයාට කිව්වේ. එහෙනම් දුරින් තියෙන එක පොතක් පෙන්නනවා. හැබැයි ඒ පොත නිශ්චිත පොතක් ගැන කතා කරන්නේ. අරක තමයි පොත. අරක තමයි මම ඉල්ලුව පොත. අරක තමයි මට ගන්න ඕන වෙලා තිබ්බ පොත. අන්න අපිට ටිකක් එහයින් තියෙන දෙයක් පෙන්නනවානේ. අරක තමයි පොත. එතකොට පොත කියන noun එක definite නිශ්චිත පොතක් නිසා a book කියන්න බෑ අපිට the book. අරක දුරින් තියෙන එක දෙයක් පෙන්නන්නේ. එහෙනම් that is the book. අරක තමයි පොත. නේ? That is the book. Look at the fourth example. හතරවෙනි උදාහරණය බලන්න. අර පොත් මේ ගොඩක් පොත් ගැන කතා කරන්නේ. හැබැයි අර දුරින් තියෙන ගොඩක් පොත් ටිකක් ගැන. ඒ කියන්නේ අපිට චුට්ටක් හරි එහයින් තියෙන පොත් ටිකක් ගැන කතා කරන්නේ. අවිනිශ්චිත පොත් ටිකක්. අර තමයි පොත් ටික. right? බලන්න. those දුරින් තියෙන ගොඩක් දේවල් අපි පෙන්වන්නේ those කියන word එකෙන්. those are the books. අර තමයි පොත් ටික. බලන්න දුරින් තියෙන පොත් ටිකක් පෙන්වන්නේ. ඒ කියන්නේ එක පොතකට වැඩි සංඛ්‍යාවක් එතන පොත් තියෙනවා. ඒවා අපිට ටිකක් එහයින් ටිකක් දුරින් තියෙන. මේ ළඟ නෙමෙයි තියෙන්නේ. අර අතන තියෙන පොත් මොනවද දන්නේ නැහැ පොත් ටිකක්. නේ? එතකොට පොත්. එතකොට එක පොතක් නෙමෙයි. ඒක plural නිසා books කියනවා අපි. අර කියනකොට දුරින් තියෙන දෙයක්. දුරින් තියෙන පොත් ගොඩක් පෙන්වන නිසා those කියලා තමයි පාවිච්චි කරන්න ඕනේ. those are books. අරව පොත්. මොනවද අර පෙට්ටියේ තියෙන්නේ? What is in that box? අර පෙට්ටිය මොනවද? those are books. ඒව පොත්. right? නමුත් බලන්න definite sentence එකේ අර තමයි පොත් ටික. මම book fair ගිහින් ගෙනාව පොත් ටික තමයි අර තියෙන්නේ පොත් ටික. නිශ්චිත පොත් ටික. මම එදා ගිහින් ගෙනාව පොත් ටික තමයි අර. ඒව තමයි ඒ පොත් ටික. right? බලන්න. එතකොට දුරින් තියෙන පොත් ටිකක් ගැනමයි කතා කරන්නේ. හැබැයි definite. ඒ කියන්නේ නිශ්චිත වූ පොත් ටිකක් ගැන එතනදී කතා කරන්නේ. එතකොට නිශ්චිත වූ පොත් ටිකක්. ඒ කියන්නේ නිශ්චිත වූ එක පොතකට වැඩි සංඛ්‍යාවක් ගැන කතා කරන නිසා the books වෙනවා. නේ? එතකොට those are the books. අරව තමයි පොත් ටික. එතකොට බලන්න මෙන්න මේ විදියට අපි singular plural විදියට සහ ළඟ තියෙන දුර තියෙන ආකාරයට මෙන්න මේ this that these those කියන pronouns අතර use වෙන විදිය use කරන විදිය වෙනස්. ඒ වගේම අපි ඒ sentence එකෙන් අපි කතා කරන අපි විස්තර කරන්න උත්සාහ කරන ඒ noun එක
අපිට කියන්න අවශ්‍ය අපේ අදහස ඒකේ නිශ්චිත වූ දෙයක් ගැනද අවිනිශ්චිත වූ දෙයක් ගැනද කියන එක මතත් අපිට පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන් මේ සෙන්ටෙන්ස් එක. ඒ noun එකත් එක්ක අපි පාවිච්චි කරන ආටිකල් එකෙන්. අපි පාවිච්චි කරන්නේ සහ an කියන indefinite ආටිකල් නම් ඒ සෙන්ටෙන්ස් එක indefinite ගතියක් වෙනවා. නමුත් අපිට යම්කිසි definite දෙයක් යම්කිසි නිශ්චිත වූ දෙයක් ගැන නම් අපිට අදහස ප්‍රකාශ කරන්න ඕනේ. අපිට noun එකත් එක්ක the කියන ආටිකල් එක use කරන්න වෙනවා. නේ? right. මේ බලන්න අනිත් example එක. home කියන word එක අරගෙන example අර කලින් table එකේ වගේම අපි හදලා තියෙනවා. බලන්න. මේ ගෙයක්. මේ ගෙයක්. This is a house. මේක තමයි ගේ. මේක තමයි මම කියව ගේ. This is the house. මේක තමයි ගෙදර. right. ඊට පස්සේ බලන්න. මේ ගෙවල්. මේ තියෙන ගෙවල්. These are houses. ඊට පස්සේ මේ තමයි මම අර කියව ගෙවල් ටික. මේ තමයි ගෙවල් ටික. These are the houses that I told you. අර ගෙයක්. ගෙයක් මොකක් හරි තියෙනව නේද? That is a house. අර තමයි මම ඔයාට කීව මේ ගේ. අර පේන්නේ අර මම ඔයාට කීව ගේ. That is the house. අරක තමයි ගේ. නිශ්චිතයි නේ? right. ඊළඟට හතරවෙනි වාක්‍ය බලන්න. අර තියෙන්නේ ගෙවල් නේද? අර ගෙවල්. Those are houses. අර ගෙවල්. අර තමයි මම ඔයාට කීව අර ගෙවල් ටික අර එදා කීවේ. අන්නේ ගෙවල් ටික තමයි ඔය තියෙන්නේ. අර තමයි ගෙවල් ටික. නිශ්චිත වූ ගෙවල් ටිකක් ගැන කතා කරන්නේ. Those are the houses. Those are the houses which I told you on that day. අර තමයි මම කියවට කිව්ව ගෙවල් ටික. නිශ්චිත ගෙවල් ටිකක් ගෙවල් සමූහයක් ගැන කතා කරනවා. right. ඊළඟට බලන්න මේ ටෙලිෆෝන් කියන noun එක use කරලත් ඒ විදිහටම sentences example විදිහට දක්වලා තියෙනවා මේ දුරකථනයක්. This is a telephone. මේ තමයි මම කියපු ටෙලිෆෝන් එක. This is the telephone. මේ දුරකථන මේ ටෙලිෆෝන්ස් තියෙන්නේ මේ එකක් නෙමෙයි ගොඩක්. These are telephones. මේ වගේ තියෙන්නේ මේ box එකේ තියෙන telephones. නේ? These are telephones. එතකොට මේ තමයි අර දුරකථන ටික නිශ්චිතයි නේ? හරි. එතකොට these are the telephones. ඊළඟට තුන්වෙනි example එක බලන්න. අර දුරකථනයක් නේද? අර ටෙලිෆෝන් එකක් නේද? That is a telephone. අරක දුරකථනයක්. That is a telephone. ඊට පස්සේ definite sentence එක. අර තමයි මම ඔයාලට කිව්ව දුරකථනය. අර තමයි දුරකථනය. definite ඒ කියන්නේ නිශ්චිත වූ දුරකථනයක් එතන කතා කරන්නේ. නිශ්චිත වූ දුරකථනයක් ගැනයි එතන විස්තර කරන්නේ. අර තමයි දුරකථනය. That is the telephone. right. fourth example. අර තියෙන්නේ දුරකථන. Those are telephones. Yes, I think those are telephones. මම හිතන විදිහට ඒ telephones තියෙන්නේ. නේ? right. ඊළඟට definite sentence එක බලන්න. අර තමයි මේ දුරකථන ටික. මම ඔයාලට කිව්වේ අර ඒ දුරකථන ටික තමයි අර තියෙන්නේ. අර තමයි දුරකථන ටික. Those are the telephones. The telephones වෙනවා නේ. right. ඉතින් මෙන්න මේ විදියට අපි මේ fan කියන noun එක use කරලා sentences හදලා තියෙනවා මේ table එකේ. ඊළඟට pencil කියන noun එක use කරලා තියෙනවා. ඊළඟට bird කියන noun එකත් use කරලා මේ විදියට example sentences ඕගොල්ලන්ට table විදියට හදලා දාලා තියෙනවා. හරි. එතකොට ඕගොල්ලන්ටත් පුළුවන් ඕගොල්ලෝ කැමති noun එකක් අරගෙන මේ විදියට sentences example විදියට හදලා බලන්න. ඉතින් මම හිතනවා අද පාඩම ඕගොල්ලන්ට පැහැදිලි වෙන්නට ඇති කියලා. ඉතින් පාඨමාලාවක් විදියට මේ යන පාඩම් මාලාව මම ආරාධනා කරනවා ඕගොල්ලන්ට මේ කෝස් එකක් විදියට යන පාඩම් ටික මුලක ඉඳන් අනිවාර්යෙන්ම බලන්න. එතකොට තමයි ඕගොල්ලන්ට වඩාත් හොඳින් මේ step by step එහෙම නැත්නම් පියවරෙන් පියවර යන පාඩම් ටික වඩාත් හොඳින් අවබෝධ කරගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් නැවත අලුත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමුගන්නවා ඕගොල්ලන්ගේ.